අපේ database එකෙන් කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 36 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකෙන් අපිට මෙතනින් දෙලා තියෙන්නේ අපි database එක හදාගත්තේ අපි provide කරපු restriction එකමයි. එතනින් අපිට ඉර තියෙන්නේ early center කියන එකම තමයි වෙටික් කරගන්න කියලා. අපි බලමු අපි ප්‍රශ්න ටික මොනවද කියලා. මේකෙදි අපිට කියලා තියෙන්නේ views හදාගන්න දේවල් සම්බන්ධ ප්‍රශ්න හතරක් තමයි අපිට මෙතනින් හම්බෙලා තියෙන්නේ. අපි අපේ Hades කියන software open කරගෙන කතා කරමු මේ ප්‍රශ්න වලට වුණු දුක් කරටි හදාගන්න තියෙන්නේ කියලා. මේකෙන් අපේ Hades කියන software එක අපේ පළවෙනි ප්‍රශ්නෙන් අපිට ඉගෙන තියෙන්නේ view එකක් හදාගන්න කියලා තියෙනවා. early center එකේ ඉන්න customers ලගේ DDS එක ගන්න අපි වරු මේකට අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේකෙන් අපි ඒකට පාවිච්චි කරන query එක මේකදී අපි සාමාන්‍ය විදිහටම select කියලා අපිට ඕනේ columns ටික මෙතනින් කියලා තියෙනවා. ඒ වගේම user table එක ඉල්ලන්න තියෙනවා. අපිට user type එක ගන්න නිසා අපි මෙතනට අපේ user type කියන table එක join කරන්න තියෙනවා. ඒ වගේම අපි condition එකක් පාවිච්චි කරලා අපේ condition එක customer කියලා මෙතනින් දීලා තියෙනවා. ඊළඟට ඒවට අමතරව අපි මෙතනින් ප්‍රතින් කරලා තියෙන්නේ අපි view එකක් හදාගන්න එක. අපිට view එකක් හදාගත්තී create view කියන එක පාවිච්චි කරලා view එක හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතන register cards එක කියන්නේ අපේ view එකේ නම ඒ වගේම as කියලා අපිට අපි හදාගත්ත query එක මෙතනින් දෙන්න පුළුවන්. එතකොට අපේ මේ query එක register customer කියලා view එකේ අපිට මෙතනින් හදාගන්න පුළුවන් වෙනවා. අපි මේක run කරන්න බලමු. මෙතන මම මේක refresh කරගෙන අපේ මෙතන ගියට පස්සේ වරන බලා ගන්න පුළුවන්. අපේ මේ register customer කියන view එක මෙතනින් හැදිලා තියෙනවා. මේ විදිහට තමයි අපි අපේ view එක හදාගන්නේ. ඒ වගේම ඒක අපි execute කරගත්තාම අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ කිව්වොත් එහෙම ඒකනොත් අපිට කියලා තියෙන්නේ view එක හදාගන්න කියලා. ඒකෙදි කියලා තියෙන්නේ products 10කට වඩා විකුණන බාටා කියන brand එකේ තියෙන products මොනවද කියලා මතනින් අපිට අහලා තියෙන්නේ. ඒ වගේ details අරන් දෙන්න කියලා අපි ඊළඟට බලමු. ඒකට දාලා code අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන අපේ ඒකට හදාගන්න තියෙන query එක මේකෙන් අපි ඉස්සෙල්ලාම අපේ select query එක හදාගන්න තියෙනවා. ඒ select කියන එකෙන් අපි product එකේ details ටික ඒ කියන්නේ product ID එක, product name එක, product description වගේ දේවල් අරගෙන තියෙනවා. ඒ වගේ මෙතනින් ඊට පස්සේ අපේ brand name එක, අපේ quantity එක කොච්චරක්ද, ඒ වගේම unit price එක, selling price එක වගේ දේවල් මෙතනින් අරගෙන තියෙනවා. ඉස්සෙල්ලාම අපේ product table එකෙන් තමයි material ගන්නෙ. ඊළඟට product table එකට අමතරව brand එක දෙන්න ඕන නිසා අපි brand table එක මෙතන join කරන්න තියෙනවා. ඒ වගේම quantity check කරගන්න ඕන නිසා GRN item table එකෙන් අපි join කරන්න තියෙනවා. ඊළඟට අපි විදිහට අපේ එන්න ඕනේ columns ටික වගේම join කරන ඕනේ tables ටික කිව්වට පස්සේ අපි අපේ condition එක මෙතනින් දීලා තියෙනවා. ඒ තමයි brand name එක බාටා කියලා GRN item එකේ quantity එක 10ට වඩා වැඩි වෙන්න ඕනේ කියලා මෙතනින් කියලා තියෙනවා. ඒ විදිහට අපේ select query එක හදාගත්තට පස්සේ අපි ඒක view එකක් අතරට දාගන්න ඕනේ. ඒකට අපි කලින් විදිහටම create view කියන එක පාවිච්චි කරලා අපි මෙතනින් නමක් දීලා තියෙනවා. මේ විදිහට bata products කියලා ඊළඟට as කියලා අපි අපේ select query එකකට දීලා තියෙනවා. අපි මේකට run කරන්න බලමු. මේක refresh කරගත්තාම අපේ view එක මෙතනින් හදලා තියෙනවා. බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නේ උත්තරය අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නේ කිව්වොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ highest selling price එකක් තියෙන product එකේ name එක හොයලා දෙන්න කියලා. අපි ඊළඟ බලමු ඒක කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන query එක මේකදී අපි query එක හදාගන්නට අමතරව මෙතනින් මේ විදිහට අපි view එකකට එක දාගෙන තියෙනවා max selling price කියලා. ඒකදී අපි ඉස්සලාම් select කරගන්නවා අපේ product එකේ name එක තමයි මෙතනින් අහලා තියෙන්නේ product table එකේ. ඊළඟට මෙතනින් අපිට price එක ගන්න ඕන නිසා එහෙම නැත්නම් higher selling price එක ගන්න ඕන නිසා GRN item කියන එක මෙතන join කරගෙන තියෙනවා. ඊළඟට අපි මේ details ටික order කරගෙන තියෙනවා. selling price එක descending විදිහට ඒ කියන්නේ වැඩි මගේ උඩට එන විදිහට. ඊළඟට අපි limit එකක් දීලා තියෙනවා 1යි කියලා. එතකොට අපිට වැඩි මගයක් තියෙන product එක විතරයි මෙතනදී select වෙන්නේ. අපි ඊට පස්සේ ඒක max selling price කියන view එකට මෙතනින් දාගෙන තියෙනවා. අපි මේක මෙතන run කරගමු. මේක run කරගත්තාට පස්සේ නේද refresh කරගන්නවා. refresh කරාට පස්සේ ඒගොල්ලෝ බලන්න පුළුවන් max selling price කියලා අපිට මේ විදිහට අපේ view එක ඇදෙනවා. ඊළඟට අපිට හතරවෙනි ප්‍රශ්නේ කියලා තියෙන්නේ මේ විදිහටම lowest selling price එකක් තියෙන product එකේ name එක හොයාගන්න කියලා. ඒකට අපිට select query එකක් විතරයි පාවිච්චි කරන්න කියන්නේ. ඒ කියන්නේ search එකක් තමයි අපිට එතනින් කරගන්න කියලා තියෙන්නේ. අපි ඊළඟ බලමු ඒකට අදාළ query එක අපි කොහොමද හදාගන්න තියෙන්නේ කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන query එක කලින් වගේම අපි අපේ GRN item table එක මෙතන join කරගන්න තියෙනවා. ඊට අමතරව අපි මෙතනින් order කරද්දි කලින් අපි descending තමයි දුන්නේ. ඒ වෙනුවට අපි මෙතනට ascending කියලා තමයි මෙතනින් දීලා තියෙන්නේ. අපි මේක run කරගෙන බලමු. මේක run කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ අඩුම selling price එකක් තියෙන product එක විදිහට bata config කියන එක හැවිල්ලා තියෙනවා. මේක තමයි අපේ අවසාන ප්‍රශ්න උත්තරය අපි හදාගන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 36 එකට අදාළ ප්‍රශ්න වලට උත්තර ටික. අපි question set 37 එකත් එක්ක ඊළඟ වීඩියෝදී හම්බෙමු.